ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා අදත් ඉමනිටි YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් යාළුවනේ ඔයාලට මම අදරන් ආවේ ඔයාලට සම්පූර්ණයෙන්ම නොබිලේම USDT දෙකක් ඔයාලට earn කරලා withdraw කරගන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක්. ඉතින් යාළුවනේ විනාඩි 5ක්වත් යන්නේ නැති වැඩක් ඔයාලට පුළුවන් ඒ වෙලෙම withdraw එක දාගන්න. ඉතින් වීඩියෝට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා හැමදාමත් වගේ. ඉතින් මේ වගේ ඊමනි වීඩියෝස් වලට කැමති නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් අපි ඉක්මනට යමු අද වෙබ්සයිට් එකට කොහොමද ඔයාලා මේ USD දෙක earn කරලා withdraw කරගන්නේ කියලා බලන්න. එහෙමනම් යාළුවනේ අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට මතක ඇති මම අරන් ආවා ODEX කියලා සයිට් එකක්. ඉතින් යාළුවනේ මේ සයිට් එක ඔයාලට මුලින්ම withdraw කරගන්න බැරි වුණා නොමිලේම. නමුත් යාළුවනේ මෙයාලා දැන් ලබා දීලා තිනවා නොමිලේම අලුත් users-ලාට මතක තියාගන්න. පරණ users-ලා නෙවෙයි අලුත් users-ලාට අලුත් binance account එකට මේකට bind කරන අලුත් users-ලාට ඉතින් ඔන්න පුළුවන් withdraw කරගන්න නොමිලේම මේකෙන් හම්බෙන USDT දෙක. ඉතින් යාළුවනේ මම මේකේ ඔයාලට register වෙන්න හැටි කියලා දෙන්නේ නැහැ. මොකද මම මේකේ පළවෙනි වීඩියෝ එකේ හැමදේම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එකත් මම පල්ලා description එකෙන් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා කොහොමද මේක register වෙන්නේ කියලා හැමදේම කොහොමද මේකේ personal details add කරගන්න කියලා හැමදේම එතනින් බලා ගන්න. ඉතින් යාළුවනේ මම ඔයාලට පොඩියට කියලා දෙන්නම් කොහොමද මේකේ ඔයාලා මුලින්ම මේක settings කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න මෙන්න මෙතන මුලින්ම තියෙන my කියලා මේක උඩ click කරන්න. ඉතින් ඔයා register වුණාට පස්සේ තමයි මේක කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙන්න මෙතන තියෙනවා personal information කියලා. මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ mobile number එක මුලින්ම තියෙනවා. ඔයාගේ USDT address එක. මෙතන click කරලා ඔයාගේ USDT address එක දෙන්න. ඉතින් මතක තියාගන්න යාළුවනේ ඔයා USDT address එක දෙන්න කලින් ඔයාගේ name එක ආවේ name එක ආලා ඔයාගේ name එක දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන address එක දෙන්න. ඒ හැමදේම මම පළවෙනි වීඩියෝ එකේ කරලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන පැහැදිලි නැත්නම් එතනින් ගිහලා බලලා වැඩ පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා fund password කියලා තියෙනවා. මෙන්න මේක ප්‍රධාන දෙයක්. මොකද මේකට තමයි ඔයාලා withdraw ගන්න යන්නේ. ඉතින් fund password එක අනිවාර්යයෙන් යාළුවනේ ඔයාලා දෙන්න ඕනේ. ඉතින් new money code කියන තැනට ඒක දීලා ඊට පස්සේ confirm කියන තැනට ඒ code එක එතනටම නැවතත් දෙන්න. ඔයාලා දෙනකොට අනිවාර්යයෙන් pin code එකක් දෙන්න. අංක 4ක හෝ 6ක දීලා මෙතන submit button එක click කරා පස්සේ ඒ ටික ඔයාගේ save වෙනවා. අනිවාර්යෙන් ඒ personal information ටික ඔයාලා කරගන්න ඕන. ඉතින් යාළුවනේ මේ මගේ real account එක. ඉතින් ඔයාලට බලා ගන්නවා මගේ balance එක දැන්ට $4.5කුත් තියෙනවා. මට මේක withdraw කරගන්න පුළුවන්. ඉතින් මම මේක දැම්ම withdraw කරන්නේ නැහැ. ඉතින් ඔයාලට මම පෙන්නන්න යාළුවනේ මේක ගත්ත proof එකක් මම මෙතනට ඇවිල්ලා ඉතින් මම මෙන්න මෙතන my wallet කියලා තැනට යනවා. මෙතන withdraw record කියලා තැනට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ගත්ත withdraw ප්‍රමාණය. ඉතින් සුපිරියටම මේකෙන් ගෙවනවා යාළුවනේ. ඉතින් මේක දැන්ටමත් ගොඩක් අය මේකට join වෙලා වැඩ කරනවා. ඉතින් ගොඩක්ම හොඳ වෙබ්සයිට් එකක් අනිවාර්යයෙන්ම මාස කිහිපයක් මේක දුවනවා බය නැතුව ඔයාලා වැඩ කරන්න. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ VIP එකකුත් buy කරන්න කියලා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේකේ නොමිලේම withdraw එක ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට මුලින්ම home එකට ආවම මෙතන තියෙනවා my task කියලා. මෙන්න මේක උඩ click කරන්න. ඉතින් යාළුවනේ මම මේකේ හැමදේම මම කියලා දීලා තියෙනවා පළවෙනි වීඩියෝ එකේ. ඉතින් ඔයාලට පුළුවන් එතනින් හරියටම බලා ගන්න. නමුත් මම ඔයාලට පොඩ්ඩක් මෙතනින් පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම මෙතන දැන්ට පෙන්නන්නේ නැහැ. මොකද මම මේකේ VIP level 1 එක මම buy කරලා තියෙන නිසා VIP 1 එක මම buy කරලා තියෙන නිසා මම යාළුවනේ දවස් දෙකෙන් දෙකට USDT දෙක ගානේ මේකේ withdraw කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මුලින්ම මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ task ටිකක් තියෙනවා. ඉතින් 0.1 ගානේ ඉතින් අන්තිමටම තියේ $1.2ක් එක task එකක්. ඒක තමයි groups එකට යාළුවගේ join වෙන්න තියෙන්නේ. එතන click කරලා අපි ඉස්සෙල්ලා මේක මේ accept කියන තැන click කරලා යාළුවනේ මේක add කරගන්න ඕනේ මෙතන on mission කියන තැනට. ඉතින් මට මේක දැන් කරන්න බෑ. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන accept කරගෙන යන්න. මේ හැම එකම මේකෙන් කරගෙන ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන on mission කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරන්න. click කරාට පස්සේ යාළුවනේ මගේ දැන් no data මොකද මම මේකේ plan එකක් buy කරලා තියෙන නිසා යාළුවනේ මට මේ level 0 එකේ පෙන්නන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේ on mission කියන තැනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන jump task කියලා තියෙනවා. මේක උඩ click කරාට පස්සේ යාළුවනේ ඔයාලට Facebook එකකින් open වෙවි. ඊට පස්සේ ඔයාලා නැවතත් back වෙන්න. back වුණාට පස්සේ ඔයාලට මෙතන submit කියලා පෙන්නාවි. ඉතින් පෙන්නුවේ නැවතත් නැති වුණොත් නැවතත් ඔයා jump task එකට ක්ලික් කරලා ඉතින් ඔයාට ගොඩ වෙලාවක් ඉන්න ඕනේ නැහැ. ඔයාට එතන තප්පරයක් විඳලා නැවතත් ඔයා back වුණාට පස්සේ ඔයාට මෙතන submit කියලා පෙන්නයි. මෙන්න මේකට ක්ලික් කර ගමන් ඔයාගේ මෙතන account balance එකට මෙන්න මෙතනට add වෙවි. ඉතින් යාළුවනේ මේ හැම එකක්ම හැම task එකක්ම කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම අර 1.2 task එකේ ඔයාලා join වෙන්න වෙයි group එකට. group එක join වෙලා back වුණාට පස්සේ ඔයාගේ ඒ ඔක්කොම task ටික ඔයා මෙන්න මෙතන my කියන balance එකට add වෙවි. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේකේ free plan එක වැඩ කරන් තියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඊට පස්සේ දැන් ඔයා මේ ඩොලර්ස් දෙක ගන්න නම් USD දෙක ගන්න නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා my wallet කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරන්න.
ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා යාළුවනේ withdraw කියලා. මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා withdrawals කියලා ඇවිල්ලා ඔයාගේ withdraw method එක තෝරන් තිනවා. ඔයා මෙන්න මෙතන මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාට confirm ඔයාගේ address එක පෙන්නාවි ඔයාගේ binance එකේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයා confirm කරාට පස්සේ ඔයාගේ දැන් මේ විදිහට ඔයාලට පෙන්නාවි address එක. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන withdrawal amount කියලා. ඉතින් ඔයාට මෙන්න මෙතන USDT දෙකක් කියලා දීලා මෙතන ඔයා යාළුවනේ අර මං ඉස්සෙල්ලා දීපු fund password එක අංක 6 හෝ 4 password එක මෙතන දීලා submit button click කරන්න. ඉතින් යාළුවනේ ඔයාට pack විතර යනකොට මේ withdraw එක ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේකේ withdraw ලබා ගන්න තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකේ ඔයාලා recharge කරගන්නේ කියලා. ඒ කියන්නේ යාළුවනේ ඔයාලා මේකට කොහොමද මේකේ VIP එකක් buy කරගන්නේ කියලා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා income කියලා. මේක උඩ click කරන්න. ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ VIP 1 එක. ඉතින් මම මේක buy කරලා තියෙන්නේ මට දවසට USDT එක ගානේ ලැබෙනවා. ඉතින් දවස් දෙකෙන් දෙකට මම මේකේ withdraw කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ පළවෙනි එක 23ක වටිනාකමක් තමයි මේ පළවෙනි plan එක තියෙන්නේ. ඔයාලට දවස් ගානේ withdraw ඩොලර් එක ගානේ ඔයාලට earn කර ගන්න පුළුවන්. ඉතින් දවස් දෙකකට පාරක් ඔයාලට withdraw ලබා ගන්න පුළුවන්. මාසෙකට ඩොලර් USDT 30ක් ඔයාලට ලැබෙනවා. VIP 2 එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට තාස් 20ක් හම්බ වෙනවා 0.3 ගානේ. ඔයාට දවසකට USDT 6ක් ලැබෙනවා. ඉතින් යාළුවනේ 6ක් ලැබෙනවා කියන්නේ ඔයාට දවස ගානම withdraw ලබා ගන්න පුළුවන්. ඉතින් VIP 3 එක USDT 310ක් වෙනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ටාස් ඔයාට 30ක ප්‍රමාණයක් ලැබෙනවා 0.5 ගානේ. USDT 15ක් දවසකට ඔයාට ලැබෙනවා. ඉතින් යාළුවනේ USDT 15ක් කියන්නේ ඔයාට දවස ගාන 15 ගානේ withdraw කරගන්න පුළුවන්. ඉතින් buy නැතුව ඔයාලා මේක අනිවාර්යයෙන්ම ඔයාලා plan එකක් buy කරගන්න නම් කිසි රිස්ක් එකක් ගන්න එපා. ඔයාලා buy කරලා ඔයාලට පුළුවන් යාළුවනේ මේක හොඳ profit එකක් ලබා ගන්න පුළුවන් සුපිරිම website එකක්. ඉතින් මම දැන් තමත් VIP 1 එක buy කරලා තියෙන නිසා මම දවස් දෙකකට පාරක් මේකේ withdraw එකක් දා ගන්නවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක යාළුවනේ VIP එකක් buy කරන්නේ කියලා. ඉතින් මම buy කරන හැමදේම මම මේ වීඩියෝ එකේ කියලා දීලා තිනවා. නමුත් මම ඔයාලට මේක කියලා දෙන්නම් අලුත් user කෙනෙක් නම්. ඉතින් ඔයාලට බලා ගන්න මෙන්න මෙතන my කියලා තියෙනවා. මේක උඩ click කරලා ඔයාලට බලා ගන්න my wallet කියලා තියෙනවා. මේක උඩ click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්නවා රීචාර්ජ් කියලා තියෙනවා. මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට එනවා රීචාර්ජ් කරන details. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ wallet address එක මෙතනින් copy කරගෙන ඔයා යන්න ඕනේ Binance එකට. Binance එකට ගිහිල්ලා මේකට withdraw කරලා ඔයා යාළුවනේ withdraw කරපු amount එක. ඉතින් ඔයා මේකේ පළවෙනි plan එක ගන්න dollars USDT 23ක් නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන 23 කියලා දීලා transaction කරපු ගාන මෙතනට දීලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා TX ID එකේ තියෙන last digit 4 ඔයා මෙන්න මෙතන තියලා submit කරන්න තියෙන්නේ. submit කරගම ඔයාගේ plan එක active වෙනවා. ඉතින් active නැති වුණොත් අපිට පුළුවන් මෙන්න මෙතන customer care එකට ගිහිල්ලා මෙයාත් එක්ක කතා කරලා ඒ වෙලාවෙම active කරගන්න. මෙයාලා ගොඩක් හොඳ service එකක් තියෙනවා customer care එකෙන්. ඔයාට ඒ වෙලාවෙම ඕන දෙයක් දැනගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පෙන්නන්න කොහොමද මේකේ ඔයාලා recharge කරගන්නේ කියලා. ඉතින් ඔයා මේ විදිහට copy කරගන්න address එක copy කරනවා යන්න Binance account එකට. මේ විදිහට Binance account එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙන wallet කියලා. මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයා මෙන්න මෙතන withdraw කියන තැන උඩ click කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙන USDT මෙන්න මෙතන USD කියන තැන උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන ඔයා copy කරන් ආපු wallet address එක මෙන්න මෙතන paste කරන්න. paste කරාට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙතන තියෙනවා network කියලා. මෙන්න මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙනවා TRC20 කියලා. මේක උඩ click කරන්න. මේක confirm කරන්න. confirm කරාට පස්සේ ඔයා මෙතනට යාළුවනේ ලබා දෙන්න ඕනේ ඔයාගේ amount එක. ඉතින් ඔයා මේකට 23ක් නම් ඔයා මේ plan එක VIP plan එක buy කරන්න යන්නේ. ඔයාට යාළුවනේ මේකට අනිවාර්යයෙන්ම 24ක් කියලා දෙන්න ඕනේ. මොකද මෙයාලා fee එක USDT එකක් fee එක විදිහට කපා ගන්න නිසා. ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙන withdraw කියලා. මේක උඩ click කරන්න. මේ withdraw කියන උඩ click කරා පස්සේ ඔයාට යාළුවනේ ඔයාලා මේ Binance එකට මුලින්ම log වෙනකොට ඔයාලගෙන් verification කරන්න වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාට verify කරන්න ඔයාගේ email එක සහ ඔයාගේ mobile එකට code එකක් ඒ code එක දීලා verify කරගමන් ඔයාගේ withdraw එක successful වෙනවා. successful වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාට බලා ගන්නවා මෙතන තියෙනවා TX ID කියලා. මේ තියෙන්නේ TX ID එක. මෙන්න මේ code එකේ අන්තිම digit 4 ඔයාට බලා ගන්න පුළුවන්. මගේ තියෙන්නේ 6A2D කියන digit 4. මේ විදිහට ඔයා මේක මතක තියාගෙන ඔයා යන්න ඕනේ නැවතත් අර හිතපු තැනට. ඉතින් යාළුවනේ මතක තියාගන්න ඔයාලට මේක මේ withdraw කරපු ඔයා මේක ඔයාගේ USDT එක යවපු ගමන්
ඔයාට මේක මේ විදිහට ඔයාට බලා ගන්න බැරි වුණොත් ඔයා මෙන්න මෙතන උඩ ක්ලික් කරන්න. මේ බලා ගන්නවා මෙන්න මෙතන. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට ඔයාගේ withdraw history එක මේ විදිහට ගන්න පුළුවන්. හරි ඔයා යන්න දැන් සයිට් එකට නැවත. මේ විදිහට සයිට් එකට ඇවිල්ලා යනවා ඔයාට බලා ගන්න මෙන්න මෙතන තියෙනවා. ඔයා මේකට එවපු USDT ප්‍රමාණය දෙන්න ඕනේ. ඉතින් 23ක් කියලා දෙන්න. මෙන්න මෙතන ඔයා අර last TXID එකේ digit 4 දීලා මෙතන submit button එක ක්ලික් කරන්න. submit button එක ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ මෙන්න මෙතන balance එකට එකතු වෙවි 23ක් කියලා. ඉතින් එකතු නැති වුණොත් එහෙම ඔයාට කෙලින්ම මේ විදිහට එකතු වුණාට පස්සේ ඔයා කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මෙතන VIP කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන select කරන්න. select කරාට පස්සේ ඔයාට මේක confirm කරන්න ඔයාගේ successful වෙනවා. ඉතින් ඔයාට ඒ වෙලේ successful වුණේ නැත්නම් ඔයාට පුළුවන් මෙතන මේ මෙයාලා customer care එක මෙතන තියෙනවා. මෙතනින් ඕනම වෙලාවක ඔයාට පුළුවන් මෙයාලගෙන් information දැනගන්න. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට මොන හරි ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යෙන්ම ආව contact කරගන්න. අනිවාර්යෙන්ම ඔයාලගේ ප්‍රශ්නේ මම විසඳලා දෙනවා. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද යාළුවනේ මේ service එක ගොඩක් හොඳයි. ඉතින් අපි ගොඩක් වෙලාවට මේ service එකත් එක්ක කතා කරනවා. ඉතින් එයාලගේ අනුදැනුම් නිතරම ගන්නවා. එයාලා ගොඩක් හොඳයි. හැම වෙලේම එයාලා active වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ site එක වැඩ කරන්නේ. ඔයාලා බය වෙන්න එපා. ඔයාට හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක්. ඉතින් මම මේක රෙජිස්ටර් කරන්නේ කොහොමද හැමදේම කරන්න කියන වීඩියෝ එක පළවෙනි වීඩියෝ එකේ තියෙනවා. ඒකේ මම link එක පල්ලෙහා description එකේ දාලා තිනවා. ඔයාට පුළුවන් එතනින් ඇවිල්ලා හැමදේම බලා ගන්න. ඒ වගේම තමයි මෙන්න මෙතන invite friend කියලා තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් යාළුවනේ මෙතන referral link එක තියෙනවා. copy කරගෙන ඉතින් මේ යාළුවනේ යාළුවෝ අතර share කරන්න. ගොඩක්ම වටින වෙබ්සයිට් එකක්. ඉතින් e-money නම් ඔන්න මේ වගේ වෙබ්සයිට් එකක් ගොඩක්ම වටිනවා. ඔයාට පුළුවන් හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න USDT වලින්. ඉතින් පුංචි සයිට් කරන් ඉන්න වැඩිය සමහර වෙලාවට මාස ගණන් සති ගණන් ඉඳලා ස්කෑම් වෙලා යනවා. ඉතින් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ගොඩක්ම හොඳ වෙබ්සයිට් එකක් ඇත්තටම කිව්වොත් එහෙම. ඉතින් ඔන්න යාළුවනේ මම මේකේ withdraw තවමත් ගන්නවා. ඉතින් මට දැනුත් withdraw එකක් ගන්න පුළුවන්. මම දැන් ගන්න යන්නේ නැහැ. ඉතින් මම අනිවාර්යෙන් මේක එකතු කරගෙන තව withdraw එකක් දාගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේක වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාට මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඒ වගේම තමයි යාළුවනේ ඔයාට පෙන්වන්න ඕනේ අපේ ටීම් එක මෙතන ඔයාට ටීම් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනට ආවට පස්සේ ටීම් report කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙච්චර ප්‍රමාණයක් එකතු වෙලා ඉන්නවා. ඉතින් USDT ප්‍රමාණය මේ විදිහට මෙයාලා මේකට ඩිපොසිට් කරපු ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය වැඩ කරනවා යාළුවනේ මම පර්සනලි දන්නවා. ඉතින් මගේ යාළුවෙකුත් ඉන්නවා. ගොඩක් කට්ටිය මේකට ජොයින්ලා වැඩ කරනවා. ඉතින් ගොඩක්ම හොඳ වෙබ්සයිට් එකක්. ඇත්තම කියන්න ඕනේ. ඉතින් ගොඩක් හොඳ withdraw එකක් ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ අද වීඩියෝ කොච්චර. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් පල්ලෙහා තියෙනවා groups. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් Telegram වලට message එකක් දාන්න පුළුවන් මොන හරි ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යෙන්ම මම මේ ප්‍රශ්නේ විසඳලා දෙනවා. එහෙමනම් යාළුවනේ අපි තවත් වීඩියෝ හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමදාටම good luck.